ආයු ආරක්ෂා වන්නායෝ වේවා. අතනගා දොත් මුදුනේ තබා සැරකර සිටින්නේ අපිරිමිත දයානුකම්පා පූර්වක මෙනර ලොව දුකටපත් සත්වයින්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාස ස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාලා සත්පත්තිනී දිව්‍යාංගනා උන්වහන්සේට කියා සැලකර සිටින්නේ මේ කන්නලව්ව. දෙවැස් එළියේ දෙවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පත්‍රී ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පත්‍රයන් උදෙසා යද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයින් කෙරෙහි පතල කරුණා මහිමයෙන් යුතුව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලයම බබළුවමින් 12 වාරයක් මෙලොවට පත් වූ එයින් 12 පත්තිනි නාමයෙන්ද බෙකට වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වඳ නමස්කාර කර ගොඩ සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග සියලු දෝෂ අනවින කොඩිවින අංගං පිල්ලු සෝනියං ගේම බන්ධන ආස බැන්දුම් පොළව බැන්දුම් අකාමකා දුරින් භූත කොට සාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙඹට මලෙන් පෙනී බින්දුවෙන් නයි කඳුලෙන් සිඟාරැල්ලෙන් විදුලියෙන් ගිනිදැල් මාලාවෙන් මවිත අඹයෙන් සත්වාරයක් ලොවට පහළ වූයෙන් සත්පත්තිනේ නමෝ පාලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුරලොවට වරම් ලබාගෙන සුරලොවෙන් බඹලොවට වරම් ලබාගෙන. බඹලොවෙන් නා ලොවට වරන් ලබාගෙන නාග මාණිකාවන් 30,000ක් පිරිවරා කොට පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගමු පුරවරයේ පිහිට ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දෙවියන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමියයි සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගාතිකෝ කන කපා එව් මලකොස් කණුවේ පොර කටුලා දලු ඇඳ තුන්දුම බුරුත්ත එලගණ්ඩ වරම් දුන්නා සත්වාදී නම්. පරංගේ සමයංකාරයන්ගේ යුද්ධය තුන් මසකට කල් තියා නවගමු දේවාලයේ රුවන් සලඹ සත් නමක් ඇලි කිඹුල් වානෙම් පිට මැදගොඩ ඇල්ලට වැඩම කරවා මැදගොඩ ඇල්ලෙන් කෙළි පුද ගණ්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ අඳුන්ගිරි පර්වතයේ තපස් රකිනා තැනට ශක්‍රයෝ අබල දුබල මහලු වෙසකින් වැඩම කොට මැයගේ දිව්‍යානු තේජානුභාවය බලමියයි සිතා බෝසෙන් පීඩිතව ගිය වෙසක් දක්වා නැගණියනි මම බෝසෙන් පීඩිතව ඇත්තෙමි. මිය දෙන්නට පෙර දානයක් දුන මැනවියයි ඉල්ලා සිටි තැනේදී කුමන දානයක් දැයි අසා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දුන මැනවියයි කී තැනේදී අඳුන්ගිර පයින් මඩ කර සුවඳ ඇල්වීස බැලකොට ගොයම් බෝදවා පස්වා කපා පාගා වී කොටා සත්පැයක් ඇතුළත දන් දී ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කළ සත්වාදී සැබැවි නම්. තවද ශක්‍රයන්ගේ ආරාධනාවෙන් පඩිපුර ගඹ රුකේ රන් අඹයක පිළිසිඳ පඬි රජුගේ තුන් නෙතින් නළලෙනෙත මැකෙන්න වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ ශ්‍රී නාමයට දෙපා දොත් මුදුනේ තබා වැඳ සිටින මේ ආතුරයින් විසින් තම දාඩිය මාංශයෙන් සාධාරණ කාර්යයෙන් යුතුව හරි හම්බ කොට ඉතුරු පාදා කරගත්තා වූ දෙයින් ඔබ වහන්සේ වෙනුවෙන් ගෞරවයෙන් යුතුව සකස් කොට පූජා කොට සිටින. පහන් සුවඳ දුම් ආහාර කැවිලි ආදී වූ විචිත්‍රවත් ප්‍රණීත භෝජනයෙන් යුතුව පංචෝපකාර පූජාවේ දිවස් කරුණා කර බලා ඉවසා වදාරා මෙවන් ආතුරයින්ගේ සිතුම් පැතුම් ඉෂ්ට කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී. අනවින වස්දොස් වඳුරු වදුරු දුරු කරවා දී අත තැබූ තැනෙහිද පය ගැසූ තැනෙහිද සියලු සෞභාග්‍ය පහළ කරවා දී වදාරන සේක්වා. තවද ඔබ දිව්‍ය වහන්සේ දසත පෙරුම් දම් පුරා සම්‍යක් බෝධියට පත්වනු පිණිස මේ ආතුරයින් විසින් අනුමෝදන් කොට සිටිනා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩම කඩමට ගහ කොළ ගව මාසාදීන්ට පැමිණ තිබෙන ඇස්වා දෝෂ කටවා දෝෂ වහා දෝෂ අඩෝවැඩියා දෝෂ රෝග භය දුර්භික්ෂ භය අමනුෂ්‍ය භය විಧ್ವංසනය කොට සියල්ල යස ඉසුරෙන් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යයත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාදමූලයේ වැටී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයින්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායන අව්වත් හැර අමුතු අනිසි දිනමක් වැද්ද සිද්ද නොදී ආරක්ෂා කර දෙනවයි. දිවස් එළියේ දිවස් කරුණාවට ගන්නවයි. සමා වෙනවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි. මෙම දෙන භාරහාර කැපගෙන සෙත් සාන්තයක් උදා කර දෙනවයි. ආයු ආරක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොත් මුදුනේ තබා සැරකර සිටින්නේ අපිරිමිත දයානුකම්පා පූර්වක මෙනර ලොව දුකටපත් සත්වයින්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාස ස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාලා සත්පත්තිනී දිව්‍යාංගනා උන්වහන්සේට කියා සැලකර සිටින්නේ මේ කන්නලව්ව. දිවස් එළියේ දිවස් කරුණාවට ගෙන වදාරා. උපදි විහාංගුණාවන් වහන්සේගේ පත්‍රී ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පත්‍රයන් උදෙසා යද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයින් කෙරෙහි පතල කරුණා මහිමෙන් යුතුව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලයම බබළවමින් 12 වාරයක් මෙලොවට පත් වූ එයින් 12 පත්තිනි නාමයෙන්ද බෙකට වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වඳ නමස්කාර කර ගොඩ සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග සියලු දෝෂ අනවින කොඩිවින අංගං පිල්ලු සෝනියං ගේම බන්ධන ආස බැන්දුම් පොළව බැන්දුම් අකාමකා දුරින් භූත කොට සාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙඹට මලෙන් පිණි බින්දුවෙන් නයි කඳුලෙන් සිඟාරැල්ලෙන් විදුලියෙන් ගිනිදැල් මාලාවෙන් මවිත අඹයෙන් සත්වාරයක් ලොවට පහළ වූයෙන් සත්පත්තිනේ නමෝ පාලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුරලොවට වරම් ලබාගෙන සුරලොවෙන් බඹලොවට වරම් ලබාගෙන බඹලොවෙන් නාලොවට වරම් ලබාගෙන නාග මානිකාවන් 30,000ක් පිරිවරා කොට පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගමු පුරවරයි පිහිට ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමියයි සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගාතිකෝ කන කපා. එව් මලකොස් කණුවේ පොර කටුලා දළු ඇඳ තුන්දුම බුරුත්ත එලගණ්ඩ වරම් දුන්නා සත්වාදී නම්. පරංගේ සමයංකාරයන්ගේ යුද්ධය තුන් මසකට කල් තියා නවගමු දේවාලයේ රුවන් සලඹ සත් නමක් ඇලි කිඹුල් වානෙම් පිට මැදගොඩ ඇල්ලට වැඩම කරවා මැදගොඩ ඇල්ලෙන් කෙළි පුද ගණ්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ අඳුන්ගිරි පර්වතයේ තපස් රකිනා තැනට ශක්‍රයෝ අබල දුබල මහලු වෙසකින් වැඩම කොට මැයගේ දිව්‍යානු තේජානුභාවය බලමියයි සිතා බෝසෙන් පීඩිතව ගිය වෙසක් දක්වා නැගණියනි මම බෝසෙන් පීඩිතව ඇත්තෙමි. මිය දෙන්නට පෙර දානයක් දුන මැනවියයි ඉල්ලා සිටි තැනේදී කුමන දානයක් දැයි අසා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දුන මැනවියයි කී තැනේදී අඳුන්ගිර පයින් මඩ කර සුවඳ ඇල්වීස පැලකොට ගොයම් බෝදවා පස්වා කපා පාගා වී කොටා සත්පැයක් ඇතුළත දන් දී ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කළ සත්වාදී සැබැවි නම්. තවද ශක්‍රයන්ගේ ආරාධනාවෙන් පඩිපුර ගඹ රුකේ රන් අඹයක පිළිසිඳ පඬි රජුගේ තුන් නෙතින් නළල මැකෙන්න වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ ශ්‍රී නාමයට දෙපා දොත් මුදුනේ තබා වැඳ සිටින මේ ආතුරයින් විසින් තම දාඩිය මාංශයෙන් සාධාරණ කාර්යයෙන් යුතුව හරි හම්බ කොට ඉතුරු පාදා කරගත්තා වූ දෙයින් ඔබ වහන්සේ වෙනුවෙන් ගෞරවයෙන් යුතුව සකස් කොට පූජා කොට සිටින පහන් සුවඳ දුම් ආහාර කැවිලි ආදී වූ විචිත්‍රවත් ප්‍රණීත භෝජනයෙන් යුතුව පංචෝපකාර පූජාවේ දිවස් කරුණාකර බලා ඉවසා වදාරා මෙවන් ආතුරයින්ගේ සිතුම් පැතුම් ඉෂ්ට කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී. අනවින වස්දොස් වඳුරු වදුරු දුරු කරවා දී අත තැබූ තැනෙහිද පය ගැසූ තැනෙහිද සියලු සෞභාග්‍ය පහළ කරවා දී වදාරන සෙක්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දසත පෙරුම්දම් පුරා සම්‍යක් බෝධියට පත්වනු පිණිස මේ ආතුරයින් විසින් අනුමෝදන් කොට සිටිනා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩම කඩමට ගහ කොළ ගව මාසාදීන්ට පැමිණ තිබෙන ඇස්වා දෝෂ කටවා දෝෂ වහා දෝෂ අඩෝවැඩියා දෝෂ රෝග භය දුර්භික්ෂ භය අමනුෂ්‍ය භය විಧ್වංසනය කොට සියල්ල යස යසුරෙන් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යයත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාදමූලයේ වැටී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයින්ට මෙවක් පටන් වටින් අමනා සුළඟත් උඩින් පායන අව්වත් හැර අමුතු අනිසි දිනමක් වැද්ද සිද්ධ නොදී ආරක්ෂා කර දෙනවයි. දිවස් එළියේ දිවස් කරුණාවට ගන්නවයි. සමා වෙනවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි. මෙම දෙන භාරහාර කැපගෙන සෙත් සාන්තයක් උදා කර දෙනවයි. ආයු ආරක්ෂාවන් ආයෝ බෝ වේවා. අත නගා දොත් මුදුනේ තබා සැර කර සිටින්නේ අපිරිමිත දයානුකම්පා පූර්වක මෙනර ලොව දුකටපත් සත්වයින්ගේ ඉෂ්ඨාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාස ස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාලා සත්පත්තිනී දිව්‍යාංගනාවුන් වහන්සේට කියා සැළකර සිටින්නේ මේ කන්නලව්ව. දිවස් එළියේ දිවස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පත්‍රි ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පත්‍රයන් උදෙසා යද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයින් කෙරෙහි පතල කරුණා මහිමෙන් යුතුව කීර්ති රශ්මි ධාරාවෙන්.. මුළු පෘථිවි තලයම බබළවමින් 12 වාරයක් මෙලොවට පත් වූ එයින් 12 පත්තිනි නාමයෙන්ද වෙකට වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වඳ නමස්කාර කර ගොඩ සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග සියලු දෝෂ අනවින කොඩිවින අංගං පිල්ලු සෝනියං ගේම බන්ධන ආස බැන්දුම් පොළව බැන්දුම් අකාමකා දෝරෙන් භූත කොට සාන්තිය දානය කරවාදී ඉෂ්ඨාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙඹට මලෙන් පිණි බින්දුවෙන් නයි කඳුලෙන් සිඟාරැල්ලෙන් විදුලියෙන් ගිනිදැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූයෙන් සත්පත්තිනේ නමෝ පාලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේ සුරලොවට වරම් ලබාගෙන සුරලොවෙන් බඹලොවට වරම් ලබාගෙන බඹලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානිකාවන් 30,000ක් පිරිවරා කොට පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගමු පුරවරයි පිහිට ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමියයි සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගාතිකෝ කොන කපා එව් මලකොස් කණුවේ පොර කටුලා දලු ඇඳ තුන්දුම බුරුත්ත එලගණ්ඩ වරම් දුන්නා සත්වාදී නම්. පරංගේ සමයංකාරයන්ගේ යුද්ධය තුන් මසකට කල් තියා නවගමු දේවාලයේ රුවන් සලඹ සත් නමක් ඇලි කිඹුල් වානෙම් පිට මැදගොඩ ඇල්ලට වැඩම කරවා මැදගොඩ ඇල්ලෙන් කෙළි පුද ගණ්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ අඳුන්ගිරි පර්වතයේ තපස් රකිනා. තැනට ශක්‍රයෝ අබල දුබල මහලු වෙසකෙන් වැඩම කොට මැයගේ දිව්‍යානු තේජානුභාවය බලමියයි සිතා බෝසෙන් පීඩිතව ගිය වෙසක් දක්වා නැගණියනි මම බෝසෙන් පීඩිතව ඇත්තෙමි. මිය දෙන්නට පෙර දානයක් දුන මැනවියයි ඉල්ලා සිටි තැනේදී කුමන දානයක් දැයි අසා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දුන මැනවියයි කී තැනේදී අඳුන්ගිර පයින් මඩ කර සුවඳ ඇල්වීස පැළකොට ගොයම් බෝදවා පස්වා කපා පාගා වී කොටා සත්පැයක් ඇතුළත දන් දී ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කළ සත්වාදී සැබෑවී නම් තවද ශක්‍රයන්ගේ ආරාධනාවෙන් පඩිපුර ගඹ රුකේ රන් අඹයක පිළිසිඳ පඬි රජුගේ තුන් නෙතින් නළල මැකෙන්ඩ වරම් දුන්නා සත්වාදී සැබෑවී නම් ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේගේ ශ්‍රී නාමයට දෙපා දොත් මුදුනේ තබා වැඳ සිටින මේ ආතුරයින් විසින් තම දාඩිය මාංශයෙන් සාධාරණ කාර්යයෙන් යුතුව හරි හම්බ කොට ඉතුරු පාදා කරගත්තා වූ දෙයින් ඔබ වහන්සේ වෙනුවෙන් ගෞරවයෙන් යුතුව සකස් කොට පූජා කොට සිටින පහන් සුවඳ දුම් ආහාර කැවිලි ආදී වූ විචිත්‍රවත් ප්‍රණීත භෝජනයෙන් යුතුව පංචෝපකාර පූජාවේ දිවස් කරුණාකර බලා ඉවසා වදාරා මෙවන් ආතුරයින්ගේ සිතුම් පැතුම් ඉෂ්ට කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී. අනවින වස්දොස් වඳුරු වදුරු දුරු කරවා දී අත තැබූ තැනෙහිද පය ගැසූ තැනෙහිද සියලු සෞභාග්‍ය පහළ කරවා දී වදාරන සේක්වා. තවද ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේ දසත පෙරුම්දම් පුරා සම්මයක් බෝධියට පත්වනු පිණිස මේ ආතුරයින් විසින් අනුමෝදන් කොට සිටිනා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩම කඩමට ගහ කොළ ගව මාසාදීන්ට පැමිණ තිබෙන ඇස්වා දෝෂ කටවා දෝෂ වහා දෝෂ අඩෝවැඩියා දෝෂ රෝග භය දුර්භික්ෂ භය අමනුෂ්‍ය භය විಧ್වංසනය කොට.. සියල්ල යස ඉසුරෙන් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කරදී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යයත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාදමූලයේ වැටී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කරදී වදාරන සේක්වා. තවද මෙම ආතුරයින්ට මෙවක් පටන් වටින් අමනා සුළඟත් උඩින් පායන අව්වත් හැර අමුතු අනිසි දිනමක් වැද්ද සිද්ධ නොදී ආරක්ෂා කර දෙනවයි. දිවස් එළියේ දිවස් කරුණාවට ගන්නවයි. සමා වෙනවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි. මෙම දෙන භාරහාර කැපගෙන සෙත් සාන්තයක් උදා කර දෙනවයි. ආයු ආරක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොත් මුදුනේ තබා සැර කර සිටින්නේ අපිරිමිත දයානුකම්පා පූර්වක මෙනර ලොව දුකටපත් සත්වයින්ගේ ඉෂ්ඨාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාස ස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාලා සත්පත්තිනී දිව්‍යාංගනාවුන් වහන්සේට කියා සැළකර සිටින්නේ මේ කන්නලව්ව. දිවස් එළියේ දිවස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පත්‍රි ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පත්‍රයන් උදෙසා යද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයින් කෙරෙහි පතල කරුණා මහිමෙන් යුතුව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලයම බබළුවමින් 12 වාරයක් මෙලොවට පත් වූ එයින් 12 පත්තිනි නාමයෙන්ද බෙකට වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වඳ නමස්කාර කර ගොඩ සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග සියලු දෝෂ අනවින කොඩිවින අංගං පිල්ලු සෝනියං ගේම බන්ධන ආස බැඳුම්. පොළොව බැන්දුම් අකාමකා දුරින් භූත කොට සාන්තිය දානය කරවාදී ඉෂ්ඨාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙඹට මලෙන් පෙනී බින්දුවෙන් නයි කඳුලෙන් සිඟා රැල්ලෙන් විදුලියෙන් ගිනිදැල් මාලාවෙන් මවිත අඹයෙන් සත් වාරයක් ලොවට පහළ වූයෙන් සත්පත්තිනී නමෝ පාලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේ සුරලොවට වරම් ලබාගෙන සුරලොවෙන් බඹලොවට වරම් ලබාගෙන බඹලොවෙන් නාලොවට වරම් ලබාගෙන නාග මානිකාවන් 30,000ක් පිරිවරා කොට පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගමු පුරවරයේ පිහිට ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමියයි සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගාතිකෝ කන කපා එව් මලකොස් කණුවේ පොර කටුලා දලු ඇඳ තුන්දුම බුරුත්ත එලගණ්ඩ වරම් දුන්නා සත්‍යවාදී නම්. පරංගේ සමයංකාරයන්ගේ යුද්ධය තුන් මසකට කල් තියා නවගමු දේවාලයේ රුවන් සලඹ සත් නමක් ඇලි කිඹුල් වානෙම් පිට මැදගොඩ ඇල්ලට වැඩම කරවා මැදගොඩ ඇල්ලෙන් කෙළි පුද ගණ්ඩ වරම් දුන්නා සත්‍යවාදී සැබැවි නම්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ අඳුන්ගිරි පර්වතයේ තපස් රකිනා තැනට ශක්‍රයෝ අබල දුබල මහලු වෙසකින් වැඩම කොට මැයගේ දිව්‍යානු තේජානුභාවය බලමියයි සිතා බෝසෙන් පීඩිතව ගිය වෙසක් දක්වා නැගණියනි මම බෝසෙන් පීඩිතව ඇත්තෙමි. මිය දෙන්නට පෙර දානයක් දුන මැනවියයි ඉල්ලා සිටි තැනේදී කුමන දානයක් දැයි අසා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දුන මැනවියයි කී තැනේදී අඳුන්ගිර පයින් මඩ කර සුවඳ ඇල්වීස පැලකොට ගොයම්. සෝදවා පස්වා කපා පාගා වී කොටා සත්පැයක් ඇතුළත දන් දී ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කළ සත්වාදී සැබෑ නම් තවද සක්‍රයන්ගේ ආරාධනාවෙන් පඩිපුර ගඹ රුකේ රන් අඹයක පිළිසිඳ පඬි රජුගේ තුන් නෙතින් නළල මැකෙන්ඩ වරම් දුන්නා සත්වාදී සැබෑවේ නම් උපදි විහාරංගුණාවන් වහන්සේගේ ශ්‍රී නාමයට දෙපා දොත් මුදුනේ තබා වැඳ සිටින මේ ආතුරයින් විසින් තම දාඩිය මාංශයෙන් සාධාරණ කාර්යයෙන් යුතුව හරි හම්බ කොට ඉතුරු පාදා කරගත්තා වූ දෙයින් ඔබ වහන්සේ වෙනුවෙන් ගෞරවයෙන් යුතුව සකස් කොට පූජා කොට සිටින පහන් සුවඳ දුම් ආහාර කැවිලි ආදී වූ විචිත්‍රවත් ප්‍රණීත භෝජනයෙන් යුතුව පංචෝපකාර පූජාවේ දිවස් කරුණාකර බලා ඉවසා වදාරා මෙවන් ආතුරයින්ගේ සිතුම් පැතුම් ඉෂ්ට කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී. අනවින වස්දොස් වඳුරු වදුරු දුරු කරවා දී අත තැබූ තැනෙහිද පය ගැසූ තැනෙහිද සියලු සෞභාග්‍ය පහළ කරවා දී වදාරන සේක්වා. තවද ඔබ දිව්‍යා ගුණවන් වහන්සේ දසත පෙරුම්දම් පුරා සම්‍යක් බෝධියට පත්වනු පිණිස මේ ආතුරයින් විසින් අනුමෝදන් කොට සිටිනා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩම කඩමට ගහ කොළ ගව මාසාදීන්ට පැමිණ තිබෙන ඇස්වා දෝෂ කටවා දෝෂ වහා දෝෂ අඩෝවැණියා දෝෂ රෝග භය දුර්භික්ෂ භය අමනුෂ්‍ය භය විಧ್වංසනය කොට සියල්ල යස යසුරෙන් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යයත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාදමූලයේ වැටී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයින්ට මෙවක් පටන් වටින් අවනා සුළඟත් උඩින්. පායන අව්වත් හැර අමුතු අනිසියුම් දිනමක් වැද්ද සිද්ද නොදී ආරක්ෂා කර දෙනවයි. දිවස් එළියේ දිවස් කරුණාවට ගන්නවයි. සමා වෙනවයි, පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. මෙම දෙන භාරහාර කැපගෙන සෙත් සාන්තයක් උදා කර දෙනවයි. ආයු ආරක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොත් මුදුනේ තබා සැර කර සිටින්නේ අපිරිමිත දයානුකම්පා පූර්වක මෙනර ලොව දුකටපත් සත්වයින්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාස ස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාලා සත්පත්තිනී දිව්‍යාංගනා උන්වහන්සේට කියා සැළකර සිටින්නේ මේ කන්නලව්ව. දිවස් එළියේ දිවස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පත්‍රි ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පත්‍රයන් උදෙසා යද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයින් කෙරෙහි පතල කරුණා මහිමයෙන් යුතුව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලයම බබළුවමින් 12 වාරයක් මෙලොවට පත් වූ එයින් 12 පත්තිනි නාමයෙන්ද බෙකට වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වඳ නමස්කාර කර ගොඩ සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග සියලු දෝෂ අනවින කොඩිවින අංගං පිල්ලු සෝනියං ගේම බන්ධන ආස බැන්දුම් පොළව බැන්දුම් අකාමකා දුරින් භූත කොට සාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙබට මලෙන් පෙනී බින්දුවෙන් නයි කඳුලෙන් සිඟා රැල්ලෙන් විදුලියෙන් ගේදල් මාලාවෙන් මවිත අඹයෙන්. සත් වාරයක් ලොවට පහළ වූයෙන් සත්පත්තිනී නමෝ පහළක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භද්‍යයටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේ සුරලොවට වරම් ලබාගෙන සුරලොවෙන් බඹලොවට වරම් ලබාගෙන බඹලොවෙන් නාලොවට වරම් ලබාගෙන නාග මානිකාවන් 30,000ක් පිරිවරා කොට පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගමු පුරවරයේ පිහිට ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමියයි සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගාතිකෝ කොන කපා එව් මලකොස් කණුවේ පොර කටුලා දලු ඇඳ තුන්දුම බුරුත්ත එලගණ්ඩ වරම් දුන්නා සත්වාදී නම්. පරංගේ සමයංකාරයන්ගේ යුද්ධය තුන් මසකට කල් තියා නවගමු දේවාලයේ රුවන් සලඹ සත් නමක් ඇලි කිඹුල් වානෙම් පිට මැදගොඩ ඇල්ලට වැඩම කරවා මැදගොඩ ඇල්ලෙන් කෙළි පුද ගණ්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ අඳුන්ගිරි පර්වතයේ තපස් රකිනා තැනට ශක්‍රයෝ අබල දුබල මහලු වෙසකින් වැඩම කොට මැයගේ දිව්‍යානු තේජානුභාවය බලමියයි සිතා බෝසෙන් පීඩිතව ගිය වෙසක් දක්වා නැගණියනේ මම බෝසෙන් පීඩිතව ඇත්තෙමි. මිය දෙන්නට පෙර දානයක් දුන මැනවියයි ඉල්ලා සිටි තැනේදී කුමන දානයක් දැයි අසා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දුන මැනවියයි කී තැනේදී අඳුන්ගිර පයින් මඩ කර සුවඳ ඇල්වීස පැලකොට ගොයම් බෝදවා පස්වා කපා පාගා වී කොටා සත්පැයක් ඇතුළත දන් දී ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කළ සත්වාදී සැබැවි නම්. තවද ශක්‍රයන්ගේ ආරාධනාවෙන් පඩිපුර ගඹ රුකේ රන් අඹයක පිළිසිඳ පඬි රජුගේ තුන් නෙතින් නළල මැකෙන්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ ශ්‍රී නාමයට.. දෙපා දොහොත් මුදුනේ තබා වැඳ සිටින මේ ආතුරයින් විසින් තම දාඩිය මාංශයෙන් සාධාරණ කාර්යයෙන් යුතුව හරි හම්බ කොට ඉතුරු පාදා කරගත්තා වූ දෙයින් ඔබ වහන්සේ වෙනුවෙන් ගෞරවයෙන් යුතුව සකස් කොට පූජා කොට සිටින පහන් සුවඳ දුම් ආහාර කැවිලි ආදී වූ විචිත්‍රවත් ප්‍රණීත භෝජනයෙන් යුතුව පංචෝපකාර පූජාවේ දිවස් කරුණාකර බලා ඉවසා වදාරා මෙවන් ආතුරයින්ගේ සිතුම් පැතුම් ඉෂ්ට කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී. අනවින වස්දොස් වඳුරු දුරු කරවා දී අත තැබූ තැනෙහිද පය ගැසූ තැනෙහිද සියලු සෞභාග්‍ය පහළ කරවා දී වදාරන සේක්වා. තවද ඔබ දිව්‍ය ගුණවන් වහන්සේ දසත පෙරුම්දම් පුරා සම්‍යක් බෝධියට පත්වනු පිණිස මේ ආතුරයින් විසින් අනුමෝදන් කොට සිටිනා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩම කඩමට ගහ කොළ ගව මාසාදීන්ට පැමිණ තිබෙන ඇස්වහා දෝෂ කටවහා දෝෂ වහා දෝෂ අඩෝ දෝෂ රෝග භය දුර්භික්ෂ භය අමනුෂ්‍ය භය විಧ್ವංසනය කොට සියල්ල යස යසුරෙන් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යයත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාදමූලයේ වැටී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයින්ට මෙවක් පටන් වටින් අවනා සුළඟත් උඩින් පායන අව්වත් හැර අමුතු අනිසි දිනමක් වැද්ද සිද්ධ නොදී ආරක්ෂා කර දෙනවයි. දිවස් එළියේ දිවස් කරුණාවට ගන්නවයි. සමා වෙනවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි. මෙම දෙන භාරහාර කැපගෙන සෙත් සාන්තයක් උදා කර දෙනවයි. ආයු ආරක්ෂාවන් ආයු බෝ වේවා. අත නගා දොහොත් මුදුනේ තබා සැරකර සිටින්නේ අපරිමිත දයානුකම්පා පූර්වක මෙනර ලොව දුකටපත් සත්වයින්ගේ. ඉෂ්ඨාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාස ස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාලා සත්පත්තිනී දිව්‍යාංගනා උන්වහන්සේට කියා සැලකර සිටින්නේ මේ කන්නලව්ව. දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පත්‍රී ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පත්‍රයන් උදෙසා යද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවන් වහන්සේ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මෙලොව සත්වයින් කෙරෙහි පතල කරුණා මහිමයෙන් යුතුව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලයම බබළුවමින් 12 වාරයක් මෙලොවට පත් වූ එයින් 12 පත්තිනි නාමයෙන්ද බෙකට වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වැඳ නමස්කාර කර ගොඩ සැලකර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග සියලු දෝෂ අනවින කොඩිවින අංගං පිල්ලු සෝනියං ගේම බන්ධන ආස බැන්දුම් පොළව බැන්දුම් අකාමකා දුරින් භූත කොට සාන්තිය දානය කරවා දී ඉෂ්ඨාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙඹට මලෙන් පෙනී බින්දුවෙන් නයි කඳුලෙන් සිඟා රැල්ලෙන් විදුලියෙන් ගිනිදැල් මාලාවෙන් මවිත අඹයෙන් සත්වාරයක් ලොවට පහළ වූයෙන් සත්පත්තිනී නමෝ පාලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ සුරලොවට වරම් ලබාගෙන සුරලොවෙන් බඹලොවට වරම් ලබාගෙන බඹලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානිකාවන් 30,000ක් පිරිවරා කොට පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගමු පුරවරයේ පිහිට ඇත්තා වූ ඔබ. හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දෙවියන් වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමියයි සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගාතිකෝ කොන කපා එව් මලකොස් කණුවේ පොර කටුලා දලු ඇඳ තුන්දුම බුරුත්ත එලගණ්ඩ වරම් දුන්නා සත්වාදී නම්. පරංගේ සමයංකාරයන්ගේ යුද්ධය තුන් මසකට කල් තියා නවගමු දේවාලයේ රුවන් සලඹ සත් නමක් ඇලි කිඹුල් වානෙම් පිට මැදගොඩ ඇල්ලට වැඩම කරවා මැදගොඩ ඇල්ලෙන් කෙළි පුද ගණ්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ අඳුන්ගිරි පර්වතයේ තපස් රකිනා තැනට ශක්‍රයෝ අබල දුබල මහලු වෙසකින් වැඩම කොට මැයගේ දිව්‍යානු තේජානුභාවය බලමියයි සිතා බෝසෙන් පීඩිතව ගිය වෙසක් දක්වා නැගණියනි මම බෝසෙන් පීඩිතව ඇත්තෙමි. මිය දෙන්නට පෙර දානයක් දුන මැනවියයි ඉල්ලා සිටි තැනේදී කුමන දානයක් දැයි අසා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දුන මැනවියයි කී තැනේදී අඳුන්ගිර පයින් මඩ කර සුවඳ ඇල්වීස පැලකොට ගොයම් බෝදවා පස්වා කපා පාගා වී කොටා සත්පැයක් ඇතුළත දන් දී ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කළ සත්වාදී සැබැවි නම්. තවද ශක්‍රයන්ගේ ආරාධනාවෙන් පඩිපුර ගඹ රුකේ රන් අඹයක පිළිසිඳ පඬි රජුගේ තුන් නෙතින් නළල මැකෙන්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ ශ්‍රී නාමයට දෙපා දොහොත් මුදුනේ තබා වැඳ සිටින මේ ආතුරයින් විසින් තම දාඩිය මාංශයෙන් සාධාරණ කාර්යයෙන් යුතුව හරි හම්බ කොට ඉතුරු පාදා කරගත්තා වූ දෙයින් ඔබ වහන්සේ වෙනුවෙන් ගෞරවයෙන් යුතුව සකස් කොට පූජා කොට සිටින පහන් සුවඳ දුම් ආහාර කැවිලි ආදී වූ විචිත්‍රවත් ප්‍රණීත භෝජනයෙන් යුතුව පංචෝපකාර පූජාවේ දිවස් කරුණාකර බලා. ඉවසා වදාරා මෙවන් ආතුරයින්ගේ සිතුම් පැතුම් ඉෂ්ට කරවා දේ ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දේ. අනවින වස්දොස් වඳුරු දුරු කරවා දී අත තැබූ තැනෙහිද පය ගැසූ තැනෙහිද සියලු සෞභාග්‍ය පහළ කරවා දී වදාරන සේක්වා. තවද ඔබ දිව්‍ය වහන්සේ දසත පෙරුම්දම් පුරා සම්‍යක් බෝධියට පත්වනු පිණිස මේ ආතුරයින් විසින් අනුමෝදන් කොට සිටිනා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩම කඩමට ගහ කොළ ගව මාසාදීන්ට පැමිණ තිබෙන ඇස්වා දෝෂ කටවා දෝෂ වහා දෝෂ අඩෝවැණියා දෝෂ රෝග භය දුර්භික්ෂ භය අමනුෂ්‍ය භය විಧ್ವංසනය කොට සියල්ල යස ඉසුරෙන් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යයත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාදමූලයේ වැටී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයින්ට මෙවක් පටන් වටින් අවනා සුළඟත් උඩින් පායන අව්වත් හැර අමුතු අනිසි දිනමක් වැද්ද සිද්ද නොදී ආරක්ෂා කර දෙනවයි. දිවස් එළියේ දිවස් කරුණාවට ගන්නවයි. සමා වෙනවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි. මෙම දෙන භාරහාර කැපගෙන සෙත් සාන්තයක් උදා කර දෙනවයි. ආයු ආරක්ෂා වන්නායු බෝ වේවා. අත නගා දොත් මුදුනේ තබා සැර කර සිටින්නේ අපිරිමිත දයානුකම්පා පූර්වක මෙනර ලොව දුකටපත් සත්වයින්ගේ ඉෂ්ටාර්ථ සිද්ධිය වර්ධනය කරමින් වැඩ වාස ස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාලා සත්පත්තිනී දිව්‍යාංගනාවුන් වහන්සේට කියා සැළකර සිටින්නේ මේ කන්නලව්ව. දෙවැස් එළියේ දෙවැස් කරුණාවට ගෙන වදාරා ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පත්‍රි ප්‍රණාමයෙන් යුතුව වැඳ නමස්කාර කොට මේ ආතුර ශ්‍රී පත්‍රයන්.. උදෙසා ඇද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වැඩ වදාරන සේක්වා. තවද සිද්ධ පත්තිනි දෙවියන් ගුණාවන් වහන්සේ ඔබ දිව්‍යා ගුණාවන් වහන්සේ මෙලොව සත්වයින් කෙරෙහි පතල කරුණා මහිමයෙන් යුතුව කීර්ති රශ්මි ධාරාවෙන් මුළු පෘථිවි තලයම බබළුවමින් 12 වාරයක් මෙලොවට පත් වූ එයින් 12 පත්තිනි නාමයෙන්ද වෙකට වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට වඳ නමස්කාර කර ගොඩ සැල කර සිටින්නේ මේ ආතුර ගැත්තන්ගේ සියලු රෝග සියලු දෝෂ අනවින කොඩිවින අංගං පිල්ලු සෝනියං ගේම බන්ධන ආස බැන්දුම් පොළව බැන්දුම් අකාමකා දුරින් භූත කොට සාන්තිය දානය කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සාක්ෂාත් කොට වැඩ වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙඹට මලෙන් පෙනී බින්දුවෙන් නයි කඳුලෙන් සිඟා රැල්ලෙන් විදුලියෙන් ගිනිදැල් මාලාවෙන් මවිත අඹයෙන් සත්වාරයක් ලොවට පහළ වූයෙන් සත්පත්තිනී නමෝ පාලක් සිතව දනන් තුඩ තුඩ ගෞරව ආදරයටත් අප්‍රමාණ භක්තියටත් පාත්‍ර වූ ඔබ දිව්‍යාංගුණාවන් වහන්සේ සුරලොවට වරම් ලබාගෙන සුරලොවෙන් බඹලොවට වරම් ලබාගෙන බඹලොවෙන් නා ලොවට වරම් ලබාගෙන නාග මානිකාවන් 30,000ක් පිරිවරා කොට පොන් කලසක් ශ්‍රී හස්තයෙන් දරාගෙන නවගමු පුරවරයේ පිහිට ඇත්තා වූ ඔබ වහන්සේට හිමි දේව මාලිගාවට වැඩම කළ කල්හි ඔබ දිව්‍යා වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලමියයි සිතා ශක්‍ර දේවේන්ද්‍රයා සතර පැත්ත කපා අට දිග බොරදන් ගාතිකෝ කන කපා එව් මලකොස් කණුවේ පොර කටුලා දලු ඇඳ තුන්දුම බුරුත්ත එලගණ්ඩ වරම් දුන්නා සත්වාදී නම්.. පරංගේ සමයංකාරයන්ගේ යුද්ධය තුන් මසකට කල් තියා නවගමු දේවාලයේ රුවන් සලඹ සත් නමක් ඇලි කිඹුල් වානෙම් පිට මැදගොඩ ඇල්ලට වැඩම කරවා මැදගොඩ ඇල්ලෙන් කෙළි පුද ගණ්ඩ වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ අඳුන්ගිරි පර්වතයේ තපස් රකිනා තැනට ශක්‍රයෝ අබල දුබල මහලු වෙසකින් වැඩම කොට මැයගේ දිව්‍යානු තේජානුභාවය බලමියයි සිතා බෝසෙන් පීඩිතව ගිය වෙසක් දක්වා නැගණියනි මම බෝසෙන් පීඩිතව ඇත්තෙමි. මිය දෙන්නට පෙර දානයක් දුන මැනවියයි ඉල්ලා සිටි තැනේදී කුමන දානයක් දැයි අසා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දුන මැනවියයි කී තැනේදී අඳුන්ගිර පයින් මඩ කර සුවඳ ඇල්වීස පැළකොට ගොයම් බෝදවා පස්වා කපා පාගා වී කොටා සත්පැයක් ඇතුළත දන් දී ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කළ සත්වාදී සැබැවි නම්. තවද ශක්‍රයන්ගේ ආරාධනාවෙන් පඩිපුර ගඹ රුකේ රන් අඹයක පිළිසිඳ පඬි රජුගේ තුන් නෙතින් නළල මැකෙන්න වරම් දුන්නා සත්වාදී සැබැවි නම්. ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ ශ්‍රී නාමයට දෙපා දොත් මුදුනේ තබා වැඳ සිටින මේ ආතුරයින් විසින් තම දාඩිය මාංශයෙන් සාධාරණ කාර්යයෙන් යුතුව හරි හම්බ කොට ඉතුරු පාදා කරගත්තා වූ දෙයින් ඔබ වහන්සේ වෙනුවෙන් ගෞරවයෙන් යුතුව සකස් කොට පූජා කොට සිටින පහන් සුවඳ දුම් ආහාර කැවිලි ආදී වූ විචිත්‍රවත් ප්‍රණීත භෝජනයෙන් යුතුව පංචෝපකාර පූජාවේ දිවස් කරුණා කර බලා ඉවසා වදාරා මෙවන් ආතුරයින්ගේ සිතුම් පැතුම් ඉෂ්ට කරවා දී ඉෂ්ටාර්ථ සිද්ධිය සලසා දී. අනවින වස්දොස් වඳුරු වදුරු දුරු කරවා දී අත තැබූ තැනෙහිද පය ගැසූ තැනෙහිද සියලු සෞභාග්‍ය පහළ කරවා දී වදාරන සේක්වා. තවද ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ දසත පෙරුම්දම් පුරා සම්මයක් බෝධියට. පත් වුනු පිණිස මේ ආතුරයින් විසින් අනුමෝදන් කොට සිටිනා වූ පින් බලයෙන් ගෙදරට දොරට ඉඩම කඩමට ගහ කොළ ගව මාංසාදීන්ට පැමිණ තිබෙන ඇස්වා දෝෂ කටවා දෝෂ වහා දෝෂ අඩෝවැඩියා දෝෂ රෝග භය දුර්භික්ෂ භය අමනුෂ්‍ය භය විಧ್ವංසනය කොට සියල්ල යස ඉසුරෙන් සපුරවා අර්ථ සිද්ධිය ළඟා කර දී සර්ව සෞභාග්‍යයත් සකල ආශ්චර්යයත් උදා කර දෙන මෙන් ඔබ දිව්‍යාංගනාවන් වහන්සේගේ පාදමූලයේ වැටී නමස්කාර කොට කරනු ලබන්නා වූ ඉල්ලීම ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. තවද මෙම ආතුරයින්ට මෙවක් පටන් වටින් හමනා සුළඟත් උඩින් පායන අව්වත් හැර අමුතු අනිසි දිනමක් වැද්ද සිද්ධ නොදී ආරක්ෂා කර දෙනවයි. දිවස් එළියේ දිවස් කරුණාවට ගන්නවයි. සමා වෙනවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි. මෙම දෙන භාරහාර කැපගෙන සෙත් සාන්තයක් උදා කර දෙනවයි. ඔබ කීර්ති පස්වාදහසකට ආයු ආරක්ෂාවන් ආවඩා ආයු බෝ වේවා, ආයු බෝ වේවා, ආයු බෝ වේවා. සාධු සාධු සාධු.